තමයි මේ තියෙන්නේ. කියන්න බෑනේ වාසනාව නේද? රුපියල් 1000යි වීරය අයියා. රුපියල් 200කින් ලන්සු වැඩි කරා අපේ වීරය අයියා. ජය වේවා වීරය අයියා. මං පුංචි වෙලෙන්න සුයිප් විකුණාලයි ජීවත් වෙන්නේ, සුයිප් විකුණාලයි ජීවත් වෙන්නේ. මාමේ නැන්දේ අයියේ අක්කේ එන්න සූරාලා බලන්න, සූරාලා බලන්න. මං ඉස්සර පුංචි වෙලෙන්න සුයිප් විකුණාලයි ජීවත් වෙන්නේ. රුපියල් 1000යි. රුපියල් 1000යි නාලක අයියා නේද? 1200යි නෝනක්කා. රුපියල් 1200යි නෝනක්කා. රුපියල් 200කින් ලන්සුව ඉස්සනවා නාලනි අක්කා නේද? රුපියල් රුපියල් 1200යි. රුපියල් 1200යි නේද? 1200යි. රුපියල් 1400යි මහින්ද අයියා. මහින්ද අයියා දන්නවා ටිකට් එක අද ඇදෙනවා කියලා. අනිවාර්යෙන් ටිකට් එක අද ගන්නවා බලන්නකෝ පුරුදු කියලා. රුපියල් 1400යි. රුපියල් 1400යි. කවුද? නෝනක්කද? මලින්ද. 1600යි මලින්ද. රුපියල් 1600යි මලින්ද. ඔන්න මලින්ද අද ඇවිල්ලා ටිකට් ටික ගන්න තමයි try එක දෙන්නේ. ඔය ඔක්කොටම වැඩිය වටිනවා ටිකට් පහ නේද? ඒ හින්දා මෙතෙන්ට ආපු තව පැය භාගයක් තියෙන අවස්ථාව.